පාන්දරින්ම පිටත් වුණ හින්දා ඉක්මනින්ම අපිට එන්න පුළුවන් වුණා යාළුවනේ. මේ තමයි මුහුද. යාළුවනේ අපි විනෝද වෙමු එහෙනම්. මේ තියෙන්නේ සිප්පි කටු. මේවා එකතු කරලා ඔයාලගේ ලෝකෙට අරන් යන්න. මොනතරම් සනීපද? හැමදාම මෙහෙ ඉන්න හිතෙනවා. හරිම රස බීමක්. ඔව්. අපේ රටේ ගුණදායකම බීමක් තමයි මේ. Yeah, keep it going! Woohoo! This music is great! Hello there! We're the Gleep Glorp family, and we called ahead about the reservation. බය වෙන්න එපා. අපෙන් ඔයාලට කිසිම කරදරයක් නෑ. අපි වෙන ලෝකයකින් ආවේ. අනේ ඇත්තද? ආයුබෝවන් ඔයාලට. අද නම් හරිම අපූරු දවසක්. මේ නවාතැනත් හරිම ලස්සනයි. එහෙනම් අපි ආයෙ දවසක හම්බෙමු යාළුවනේ වෙනස්ම තැනකින්..